ඔය අදත් එකතු වෙලා ඉන්නේ Maleesha Tech tips අතින් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් මගේ යාළුවන්ට අරගෙන ආවේ පුංචි ගේම් එකක් ප්ලේ කරලා ඔයාලගේ trust wallet එකට එහෙම නැත්නම් ඔයාලගේ binance account එකට withdrawal එකක් ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් ගේම් එකක් ගැන. ඉතින් මේකේ withdrawal limit එක තියෙන යාළුවනේ 0.01 තරම් වූ කුඩා ගාණක්. අපි එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාලා ඔයාගේ අදහසත් බලන්න කමෙන්ට් කරලා ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් යාළුවනේ මම ඇප්ලිකේෂන් ලින්ක් එක description එකේ දාලා තියෙනවා. ඒකෙන් download කරගන්න. download කරගෙන ඇප්ලිකේෂන් එකට ආවට පස්සේ යාළුවනේ ඔයාලගේ Google account එකකින් sign in වෙලා එයාලගේ conditions වලට agree වෙලා account එක ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. ඒ හදා ඉවරනාට පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයාගේ account එක load වෙන්නේ. දැන් ඔයාලට මෙතනින් කියනවනම් මේ ගේම් එකේ සරලවම කරන්න තියෙන්නේ බිලි පිත්තකින් මාළු අල්ලන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන play කියලා බටන් එක තියෙනවා. ඉතින් එතන max කියලා මැද්දෙනුත් එකක් තියෙනවා. ඉතින් මේ max එකට ගත්තොත් යාළුවනේ මේ බිලි පිත්ත යටටම අරන් යන්න පුළුවන්. එතකොට ඔයාලට බලන්න පුළුවන් බිලි පිත්ත ගිහිල්ලා අපිට වෙන මේ වගේ මාළුව අහ වෙනවා. දැන් මගේ නම් මේ වෙලාව එකයි අහුනේ. ඉතින් මට ඒකට coin 10ක් හම්බ වුණා. ඉතින් මම try කරපු අවස්ථාවලින් එකකවත් මට coin එකක් නම් හම්බුනේ නැහැ. මාළු වලින් coin නම් හම්බුණා. තව යාළුවනේ ඔයාලට මට මතක් කරන්න දෙයක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් get more injury කියලා advertisement tab බලලා ඔයාලට ඒ chances ලබා ගන්න පුළුවන්. ඊට අමතරව get more diamonds කියන එක උඩ click කරලා ඔයාලට advertisement එකක් බලලා එහෙම diamond upgrade කරගන්නත් පුළුවන්. මොකද ඔයාලා withdrawal option එකට යද්දී මෙතන diamond ගාණක් තියෙන්න ඕනේ අපිට withdrawal option එක ගන්න. ඊට පස්සේ මම දැන් ඔයාලට කියලා දෙන්නම් බිලි පිත්තේ වෙනස් කරගන්න හැටි. ඔයාලට මෙතනින් පුළුවන් hook කියන එකට ගිහිල්ලා ඔයාලගේ බිලි පිත්ත සාමාන්‍ය මෙතන default hook එකේ තියෙන්නේ. ඉතින් ඔයාලට මෙතනින් පුළුවන් ඔයාලගේ diamond ගාණ වැඩි කරගෙන මෙතන වෙන බිලි පිත්ත buy කරලා ගන්න. ඒත් එකම දැන් මම ඔයාලට කියලා දෙන්නම් තව diamond earn කරගන්න හැටි. ඔයාලට පුළුවන් invite option එකට ගිහිල්ලා මෙතන referral link එක copy කරගෙන ඔයාලගේ යාළුවන්ට එහෙම නැත්නම් social media වල share කරලා ගන්න. දැන් මම කියලා දෙන්නේ ඊළඟට withdrawal එක ගන්න හැටි. ඉතින් යාළුවනේ ඔයාලට බලන්න පුළුවන් මෙතන users withdrawal today කියලා තියෙන තැන මේ වෙනකොට මේ app එකෙන් withdrawal අරන් තියෙන කට්ටිය සහ මේ වෙනකොට $663ක් අරගෙන තියෙනවා මේ app එකෙන්. ඉතින් දැන් මම කියලා දෙන්නේ යන්නේ withdrawal එක ගන්න හැටි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා withdraw කියලා. ඔයාලා coin ගානත් එක්ක. ඉතින් එතන ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් withdraw කියලා. withdraw කියන එකට ගියාට පස්සේ දැන් නම් යාළුවනේ අපිට එක address set කරන්න බෑ. ඔයාලට බලන්න පුළුවන් මෙතන polygon address එකක් තමයි අපිට add කරන්න වෙන්නේ. ඉතින් polygon address එකක් add කරගන්න විදිහ මම ඔයාලට කියලා දෙන්නම්. ඔයා යන්න ඔයාගේ binance account එකට එහෙම නැත්නම් trust wallet එකට. ඉතින් යාළුවනේ ඔයාලගේ binance account එකේ profit leo එකට ගියපුවම ඔයාලට බලන්න පුළුවන් මෙතන polygon කියලා එකක් තියෙනවා. ඉතින් polygon කියන address එකට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන deposit කියලා තැනක් තියෙනවා. ඒ deposit කියන තැනට ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට polygon කියලා දිනනවා. එතන polygon එකට ගියාට පස්සේ මෙතන තියෙනවා wallet address එක. එතනින් copy කරගෙන ආවිල්ලා මෙන්න මේ විදිහට මෙතන polygon address එක paste කරලා මෙන්න මේ විදිහට okay කරන්න. එතකොට ඔයාලගේ polygon address එක save වෙනවා. ඉතින් යාළුවනේ දැනට මේකේ මට withdrawal එක ගන්න විදිහක් නැහැ diamond 35ක් නැති හින්දා. ඉතින් මම ඉක්මනටම මේකෙන් ඔයාලට පුළුවන් වෙන මේ විදිහට videos watch කරලා diamond හොයාගෙන ඔයාලගේ withdrawal එක ගන්න. සාමාන්‍ය 0.01ක withdrawal එක ගන්න අද diamond 35ක් විතර තියෙන්න ඕනේ. ඉතින් යාළුවනේ එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ආයෙමත් ඉක්මනින් withdrawal වීඩියෝ එකකින් හම්බෙමු.